මුලින්ම අපි ඉතින් දවස පටන් ගත්තේ අපි වීක්ලි ග්‍රොසරි ෂොපින් ගියා. අපේ වීක් එකට ඕන බඩු ටික ගන්නයි. ඒ වගේම අපේ මේ අවුරුද්දේ අපි හිතාගෙන ඉන්නවා හැමෝම කැමති රස කැවිලි ජාතියක් හදන්න. ඉතින් ඒකට ඕන බඩුත් අරගෙන අපි ගෙදර ආවා. ගෙදර ඇවිල්ලා මමයි මගේ යාළුවයි එකතු වෙලා ඉතින් කොකිස් හදන්න පටන් ගත්තා. ඉතින් මේ අපි දෙන්නගේම පළවෙනි වතාව. හැබැයි අපි හිතුවටත් වඩා හොඳට අපිට මේ කොකිස් ටික හදාගන්න පුළුවන් වුණා. ඊළඟ දවසේ ඉතින් මම කලින් ඕඩර් කරපු කැවිලි ටික ගන්න අපි ඉතින් වැස්සෙම ගිහින් කැවිලි ටික අරන් ආවා. ඉතින් මේ තියෙන්නේ අපි දෙන්නගේ පුංචිම පුංචි අවුරුදු මේසෙ. ඉතින් මේක තමයි අපි දෙන්නා ගෙවල් වලින් ඈත් වෙලා සමරන පළවෙනි අවුරුද්ද. ඒත් ඉතින් අපි අමතක කරේ නෑ අපි ලංකාවේ වෙලාවටම ඒ අවුරුදු චාරිත්‍ර ටික කරන්න එයාලත් එක්ක වීඩියෝ කෝල් එකකින් එකතු වෙලා ඉතින් ඔන්ලයින් අපි කිරිබතුත් කවාගෙන තමයි මේ අවුරුද්ද සැමරුවේ. අපි දෙන්නත් ඉතින් නිව්සීලන්ත වල ඉඳන් ලංකාවේ වෙලාවට අවුරුදු චාරිත්‍ර ටික කරා. ඉතින් මේ අවුරුද්ද ඔයාලා හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අපි දෙන්නම ප්‍රාර්ථනා කරනවා..